තෙල්පෝලිම් ප්‍රශ්නෙට අපට හොඳ විසඳුමක් තියෙනවා. ඒක හරි ස්මාර්ට් විසඳුමක්. අපි තෙල් කෝටා එකක් එක්ක QR සිස්ටම් එකක් අඳුන්නලා දෙනවා. එතකොට මේ QR එක ෂෙඩ් එකෙන් ස්කෑන් කරාට පස්සේ Tamanට අවශ්‍ය කරන සුමානකට අවශ්‍ය කරන තෙල් ප්‍රමාණය ඕන කෙනෙකුට ගන්න පුළුවන්. හරි. පෝලිම් වල රස්තියාදු වෙන්න වෙන්නේ නැහැ. තෙල් මාෆියාවට අහු වෙන්නේ නැහැ. ඇමතිතුමා මේක අපේ රට ස්වදේශීය තාක්ෂණ ඔස්සේ විසඳුමක්ද? අපි අහලා තියෙනවා රාවණායෝගයේ QR ක්‍රමයක් මේ වගේ පාවිච්චි වුණා කියලා. රාවණාට QR සිස්ටම් එකක් තිබ්බද නැද්ද කියන්නේ මන් දන්නේ නැහැ. බම්බෝ. හරිද? මේකයි QR කියන්නේ මැජික් එකක් නෙවෙයි. අපි තාක්ෂණයත් එක්ක දැන් ඉස්සරහට යන්න ඕන. හරි? හරි. අපි එනවා. ඇමතිතුමා අපිට මේ කවදා වගේද මේ වගේ විසඳුමක් ලැබෙයිද? ආලේ මට කියන්න බෑ.